පොයන් ළඟ එනවනේ. බලමු මේකෙන් වැඩක් ගන්න. කූඩුවක් හදලම බලමු. ඔන්න යාළුවනේ අපි බීම් බට අරන් ආවා. මේ තියෙන ජූස් බොනකොට ගන්න බීම් බටේ අර නමන එක. නැත්නම් අනිත් එක හයිය මදි. මේක පොඩ හයියට තියෙන නිසා හොඳයි. මේ බීම් බට ඕන අපිට 24ක් ඕන. බලමු කූඩුවක් හදලා හරියට හරියයිද කියලා. යාළුවනේ මේ වගේ බීම් බට 24ක් තමයි අපිට උඹනා වෙලා තියෙන්නේ. අපි බලමු මේක එකිනෙක සෙට් කරලා හතර අරගෙන මේ සෙට් කරලා බලමු. මේ ආකාරයට බීම් බටේ අල්ලලා මේ කොන පොඩ්ඩක් නවලා මේ පැත්තේ නවන පැත්තට මේකේ අස්සර යවන්න ඕන. මේ කොනට යනකම් යවනවා. කොහොම හරි යවලා මේ දාය සෙට් වෙන දරන්න මෙහෙම යවනවා. බීම් බටේ මෙහෙම සෙට් වෙනවා. ඊට පස්සේ අනිත් එකත් තරම් මේ පැත්තට මේ නවන පැත්තට මේ පැත්තේ කරගෙන ආයේ මේක නවලා මෙන්න මේ ආකාරයට අපි දැන් 3ක් සෙට් කරගෙන තියෙන්නේ. බලමු අපි අන්තික එක සෙට් කරලා. හරිම ලේසි. විනාඩි 5ක් වගේ යන්නේ මේ කූඩුව හදාගන්න. දැන් අපි පළවෙනි කොටස හදලා ඉවරයි. බාන පොඩි විනාඩි වගේ කාලයක් ගියේ මේක හදාගන්න. බලමු අපි ඉතුරු කොටස පහක් හදාගන්න. මේ නවන පැත්තට මේ බටේ දිග පැත්ත අරගෙන ගානට මේක ඇතුළට දාලා නවාගෙන මේක ඇතුළට දාලා මෙන්න මේ කොනට යනකම් සෙට් කරගන්න. නැත්නම් බටේ පැති හතර පැත්ත සයිස් වෙනස් වෙනවනේ. තද කරගෙන ඒකන දැන් හෙල්ලෙන්නේ මේ කොනට යනකම් සෙට් කරගන්න ඕන. එතකොට හරි හතරස් කොටක් කියලා තියෙනවා. දැන් අපි බලමු මේ ටික සෙට් කරගෙන. අපි දැන් මේක කොටු ටික හදාගෙන ඉවරයි. දැන් අපි මේ කොටු හයම හදාගෙන ඉවරයි. ඉතින් හයම හදාගෙන අපි වැඩේට බහලා බලමු. වැඩි කටපට්ටම සෙට් කරගෙන. ඔන්න යාළුවනේ මම අරන් ආව නූල් බෝලෙකුයි කතුරුකුයි. දැන් අපිට තියෙන්නේ මේ දෙක අරගෙන සෙට් කරලා වැඩේ කරගන්න. මේ ආකාරයට තියලා අපි නූලෙන් තියෙන ගැට ගහ ගන්න. හරියට ගැට ගහ ගන්න ඕන නැත්නම් පට්ටම බුරුල් වෙනවා. අපි ගැට ගහගෙන බලමු. right. මේ ආකාරයෙන් මේ දාර එල්ලෙන්නේ නැහැ. මොකද මේ දාර ලිස්සන්නේ නැහැ. නූලෙන් ගානට ගැට ගහන්න පුළුවන්. අපිට මේක හඳුන් කුරක් පුච්චලා කරන්න පුළුවන්. හඳුන් කුරෙන් පුච්චන්න ගින් ගොඩක් කට්ටිය මේක බටේ පිටුනොත් ආයේ පට්ටමක් හදන්න වෙලා යනවා. ඊට වඩා ලේසි නූලෙන් ගැට ගහ ගන්න එක. ගානට හිමින් සැට සද කරලා පට්ටම ගැට ගහන්න නැති ඉස්සන්නේ නැහැ නූලෙන් ගැට ගහද්දි මොකද එතන දාර තියෙන නිසා. දැන් යාළුවනේ අපි මේ දෙයක් එකට සෙට් කරගත්තා. බලමු අපි මේ පැත්තේ හතර අනිත් දෙක සෙට් කරගෙන. යාළුවනේ දැන් මේ පට්ටන් ටික ඔක්කොම සෙට් කරන් තියෙන්නේ. මේ අන්තිම පට්ටම තියෙන සෙට් කරගන්න. අපි මේක සෙට් කරන් මේව කරමු. ඊට පස්සේ බලමු. මේ ටික තියෙන්නේ මේ අන්තිම පට්ට පොඩ්ඩ අමාරුයි ගැට ගහ ගන්න තනියෙන්. යාළුවනේ දැන් අපි අන්තිම එක ගැට ගහගෙන යන්නේ. අන්තිම එක ගැට ගහන්න තියෙන්නේ. අපිට මේකට ගන්න පුළුවන් රබර් බෑන්ඩ් ගන්න පුළුවන් හඳුන් කුරකින් පුච්චලා ගන්න පුළුවන්. ඒත් මම අද ගත්තේ ලේසිම ක්‍රමේ. මාන්සි එන්න ඕනේ. මොකද මෙතන දාලා සෙට් වෙන නිසා නූල ලිස්සන්නේ නැහැ. අපි මේ කෝඩුව හදලා ඉවරයි. දැන් තියෙන්නේ අපිට මේක වැඩි නූල් ටික කපාගෙන කෝඩුවේ කොළ ටික අලවන්නයි තියෙන්නේ. අපි මේ නූල් ටික කපාගමු ඉතින්. බලාගෙන කපන්න ඕන. මම ගැටේ ලියුණ කෝඩුවේ පට්ටම ලිය වෙන්න පුළුවන්.
දැන් අපි කෝඩුව හදලා ඉවරයි. දැන් තියෙන්නේ අපිට මේකේ කොළ අලව ගන්න. අපි කොළ වල බලමු. දැන් අපිට තියෙන්නේ මේක අලව ගන්න. මම ආස පාට වල දෙකක් මම ගත්තා. සුදු පාට රෝස පාට තමයි මම ගත්තේ. අපි මේක අලවගෙන බලමු. අපි ගත්තේ මේක අලවන්න බයින්ඩින් ගම් එක. බයින්ඩින් ගම් එක පාප් වලින් ගාවත් අර බටේ හයිය නැති නිසා මේ වෙන්න පුළුවන්. බලමු බයින්ඩින් ගම් එක ගන්නට ගාලා. බයින්ඩින් ගම් එක ලේසි ගලවන්න. ඒ ගෑවෙන්නේ නැහැ කිසිම දෙයක්. පාප් වගේ ඇඟේ ගලා ගන්න ඕනේ. දැන් මෙසක් පොඩ්ඩු හදලා ඉවරයි. දැන් තියෙන්නේ අපේ මේකේ ධර්ම චක්‍රයක් අලව ගන්න තමයි. ධර්ම චක්‍රයක් පුළුවන් ඕනම් මලක් පුණක් හදා ගන්න පුළුවන්. අපි ඒකත් අලවලා බලමු. අපි දැන් කොළයක් කපා ගන්න ධර්ම චක්‍රය හදන්න. අපි ජලපාරේ නවන්න වෙන්නේ මෙහෙම. ඊට පස්සේ මේක යට පොඩ්ඩක් කපනවා.